මේ අවුරුත්ත වෙනකොට ලෝකයේ ජනප්‍රියම සිනමා අධ්‍යක්ෂකවරය කවුද? මේකට උත්තරේ නම් සැක්ස් නයිඩ. සැක්ස් නයිඩ කියලා කියන්නේ ජස්ටිස් ලීක්ස් නයිඩ කට් එක නිසාවෙන්ම දැඩිසේ ලෝකය පුරාම ජනප්‍රියවෙච්ච අධ්‍යක්ෂකවරේ. ඉතින් මිනිස්සු හොයන්න පටන් ගත්තා. කවුද මේ සැක්ස් නයිඩ? මොනවද සැක්ස් නයිඩ ඩිරෙක්ට් කරපු චිත්‍රපටි? මේ එක්කම ජස්ටිස් ලීක්ගෙන් පස්සේ සැක්ස් නයිඩ පළවෙනි වතාවට ෆිල්ම් එකක් රිලීස් කරනවා. මේ චිත්‍රපටේ නම ආමි of the Dead. ඉතින් ආමි of the Dead ගුණාත්මක චිත්‍රපටයක්ද? මේක බලන්න වටිනවද? සැක්ස් නයිඩ කලින් පාවිච්චි කරපු උපක්‍රම මේ චිත්‍රපටේ පාවිච්චි කරලා තියෙනවද? මොන වගේ තේමාවක් ඔස්සේද මේ චිත්‍රපටය ගලා යන්නේ? ඉතින් සැක්ස් නයිඩගේ ආමි of the Dead චිත්‍රපටය ගැනයි අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේ රිවිව් එක ස්පොයිලර් ෆ්‍රී රිවිව් එකක්. ෆිල්ම් එක බලපු නොබලපු හැම කෙනෙක්ටම රස විඳින්න අන්තිම වෙනකම් බලන්න අමතක කරන්න එපා. ඉතින් මේ වගේ මූවි රිවිව්ස් ෆිල්ම් එක ආපු ගමන්ම බලන්න අනිවාර්යයෙන්ම පල්ලෙහා තියෙන subscribe button එක ක්ලික් කරලා ලංකාවේ හොඳම ගීක් channel එක Hype Zone එක දිගටම එකතු වෙලා ඉන්න. මුලින්ම අපි මේ ආමි of the Dead චිත්‍රපටයේ ප්ලොට් එක දිහාට හැරමු. ඉතින් මේ චිත්‍රපටය අපි දන්න විදියට සොම්බි ඇපාක්ලිප්ස් එකකින් පස්සේ සිදුවන චිත්‍රපටයක්. ඇත්තටම මේක කොටින්ම කිව්වොත් සොම්බි හොරර් චිත්‍රපටයක්. ඉතින් හැමෝම සොම්බි හොරර් චිත්‍රපටි බලලා තිනවා. අපි බලලා තියෙන හොඳම චිත්‍රපටි විදියට අපි නම් කරන්න පුළුවන් Train to Busan, ඊළඟට World War Z, ඒ වගේම TV series විදියට අපිට Walking Dead හඳුන්වන්න පුළුවන්. ඉතින් මේ වගේ TV series movies අතරේ මේ චිත්‍රපටය විශේෂ වෙන්නේ කොහොමද කියලා අපි දැන් කතා කරමු. ඇත්තටම මේකේ තියෙන ප්‍රධානම හොඳ ලක්ෂණයක් තමයි මේක R-rated චිත්‍රපටයක් වීම. අපි දන්න අර Walking Dead එහෙම නැත්නම් World War Z ඊළඟට Train to Busan වගේ චිත්‍රපටි PG-13 යටතේ වර්ග කරපු ඒවා. ඒ නිසා ඒවා තුල දැඩි ලෙස ප්‍රචණ්ඩකාරී දේවල්, වයලන්ස්, ඒ වගේම බ්ලඩ් විශේෂයෙන්ම මේවා පෙන්වන්න බෑ. නමුත් මේ චිත්‍රපටය තුල ඉතාමත්ම හොඳින් බ්ලඩ් කියන එක, වයලන්ස් කියන එක උපරිමයටම පෙන්නලා තියෙනවා. ඒ නිසා මේ චිත්‍රපටය බලන කෙනෙක්ට උපරිම හොරර් ෆීලිං එකක් ගන්න අනිත් චිත්‍රපටවල සාපේක්ෂව හැකියාවක් තියෙනවා. ඉතින් චිත්‍රපටයේ ප්ලොට් එක අතින් ගත්තත් ඒ වගේම ස්ක්‍රිප්ට් එක අතින් ගත්තත් සාමාන්‍ය ලාබාල හොරර් චිත්‍රපටි වලට වඩා හොඳ ස්ටෑන්ඩඩ් හොරර් චිත්‍රපටයක තියෙන ලක්ෂණ ගොඩාක් මේ චිත්‍රපටයේ දකින්නට හම්බුණා. ඒ විතරක් නෙමෙයි, තව එක් අඩුපාඩුවක් විදිහට මම මේක දකින්නේ මේකේ කාලය. ඇත්තටම මේ චිත්‍රපටයේ කාලය තව ටිකක් අඩු කළා, තව ටිකක් එඩිට් කරලා පැය එකහමාරකට වගේ හැදුණා. මීට වඩා සිනමා ශාලාවකට යන කෙනෙක් රස විඳින්න පුළුවන් කියලා මට නම් දැනුණා. නමුත් අපි දන්න විදිහට මේක හෝම් වීඩියෝ විදිහට එහෙම නැත්නම් Netflix හරහා එන නිසා කෙනෙක්ට නවත්තමින් බලන්න පුළුවන්. ඒ නිසා ඒක ගැනත් හිතලා මේ ඩිරෙක්ටර් කට් එකට අදාළම කොටසක් මේකට දෙන්න ඇති කියලායි මම නම් විශ්වාස කරන්නේ. ඉතින් මේ චිත්‍රපටය zombie චිත්‍රපටයක් විදිහට වඩාත් සාර්ථක වෙන්න හේතුවක් විදිහට මම දකිනවා මේ චිත්‍රපටයේ ඉන zombiesලගේ variety එක. ඉතින් මේක ගැන මම තවදුරටත් රිවීල් කරන්නේ නැහැ. නමුත් ඕගොල්ලෝ හොඳට මතක ඇති Walking Dead බැලුවා නම් Walking Dead එකේ ඉන zombiesලා හැමතිස්සම ගාට එන ස්ලෝ සොම්බීස්ලා ටිකක් තමයි ඉන්නේ. හැබැයි මේ චිත්‍රපටය බලුවොත් ඕගොල්ලොන්ට තේරෙයි මේ ඉන්නේ zombiesලා නෙමෙයි, zombie super heroesලා කියලා. ඊළඟට අපි කතා කරමු මේ චිත්‍රපටයේ අධ්‍යක්ෂණය වගේම සිනමාකරණය එහෙම නැත්නම් සිනමැටෝග්‍රැෆි. අධ්‍යක්ෂණය සහ සිනමැටෝග්‍රැෆි දෙකම බාරගෙන තියෙන එකම මිනිස්සෙක්. මේ මිනිස්සයා ගැන තමයි අපි මුලින්ම ඉන්ට්‍රෝ එකෙත් කතා කරේ, සැක් ස්නයිඩර්. ඉතින් සැක් ස්නයිඩර්ගේ චිත්‍රපටයක් බලන එක මම කෙනෙක්ට උදාහරණයක් විදිහට කිව්වොත් ඒක නිකන් මයිකල් ආන්ජලෝගේ චිත්‍ර ප්‍රදර්ශනයක් බලනවා වගේ තමයි සැක් ස්නයිඩර්ගේ චිත්‍රපටයක් බලන එක. ඒ තරමට මේගොල්ලෝ ෆ්‍රේම්ස් යූස් කරලා තියෙන විදිහ, ඒ වගේම සිනමැටෝග්‍රැෆි යූස් කරලා තියෙන විදිහට හරිම කලර්ෆුල්, හරිම ලස්සනයි. කෙනෙක්ට ඒක දිහා පැය ගාණක්වත් බලන් ඉන්න පුළුවන් ෆ්‍රේම්ස්, ෂොට්ස් මේක ඇතුලේ තියෙනවා. ස්නයිඩර් එකේ තියෙන හොඳ ලක්ෂණයක් තමයි චිත්‍රපටයක ආරම්භක දර්ශනය ඉතාමත් පවර්ෆුල් විදියට එක්සිකියුට් කරන එක. ඉතින් ඔයගොල්ලන්ට මතක ඇති බැට්මෑන් vs සුපර්මෑන්, ජස්ටිස් ලීග්, ස්නයිඩර් කට්, වොච්මන් වගේ චිත්‍රපටි බලලා තියෙනවා නම් ඒ හැම චිත්‍රපටයකම වගේ පළවෙනි දර්ශනය ඉතාමත්ම ප්‍රබලයි. මේ නිසා චිත්‍රපටයට ප්‍රේක්ෂකයන් ආකර්ෂණය කර ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඒ වගේම මේකෙත් ආරම්භක දර්ශනය ඉතාමත්ම ප්‍රබලයි. මම දකින හොඳම ලක්ෂණයක් තමයි මේක. මේ ප්‍රබලත්වය කොච්චරද කියලා කිව්වොත් කෙනෙක්ට සොම්බි චිත්‍රපටයක් ගැන ආසාවක් නැති වුණත් මේ චිත්‍රපටයේ මුල් කොටස බැලුවොත් ඒ පුද්ගලයා ඒ චිත්‍රපටයට අනිවාර්යෙන් ඇදී එන එක නවත්වන්න බෑ. ඉතින් ඒක ඉතාමත්ම හොඳ ලක්ෂණයක්. ඉතින් ඕගොල්ලෝ ස්නයිඩර්ගේ හොඳම චිත්‍රපටයේ විදියට සලකන වොච්මන් චිත්‍රපටය බලලා තියෙනවා නම් ඕගොල්ලෝ දන්නවා ඒකේ ක්‍රෙඩිට් සීන් එක හරිම ලෙජෙන්ඩරි. මිනිස්සුන්ට අවුරුදු ගාණක් මතක හිටින ක්‍රෙඩිට් සීන් එකක් ආරම්භ වශයෙන් මේ ස්නයිඩර් ලබා දුන්නා. ඉතින් මේ චිත්‍රපටයේදී මේ චිත්‍රපටය ගැන ඉතාමත්ම හොඳ බෑග්ග්‍රවුන්ඩ් එකක් මේ ක්‍රෙඩිට් සීන් එකෙන් ලබා
සාද නොගොලට මතක ඇති The Times They Are Changing බොබ් ඩිලන්ගේ සිින්දුවක් එක තමයි මේ චිත්‍රපටේ ඉන්ට්‍ර එක යන්නේ. ඉතින් ඒ වගේම Army of the Dead චිත්‍රපටයටත් මෙයා අපූරු ඉන්ට්‍ර එකක් හදලා තියෙනවා. ඒ ඉන්ට්‍රෝ එකෙන් මේ කතාව ගැන ලොකු අවබෝධයක් ප්‍රේක්ෂකයට ලැබෙනවා. ඉතින් මේ ක්‍රමය ඉතාමත්ම සාර්ථකයි. ස්නයිඩර් ඉතාමත්ම හොඳින් එක්සිකියුට් කරන ක්‍රමයක් තමයි මේක. ඉතින් මේ පාර එයා විවා ලාස් වේගස් එල්විස් ප්‍රෙස්ලිගේ සිින්දුවක් ඇසුරෙන් තමයි මේ ඉන්ට්‍රෝ එක නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් ඒක ඉතාමත්ම සාර්ථකයි. මේ චිත්‍රපටයේ යම් අවස්ථාවල පොඩි දුර්වලතාවයන් කිහිපයක් මට දැනුණා. සමහර විට ඒක ඔබට නොදැනෙන්න පුළුවන්. ඒක ඔබ විශ්වාස නොකරන දෙයක් වෙන්න පුළුවන්. නමුත් මම විශ්වාස කරන විදියට සමහර අවස්ථා පොඩි කන්වර්සේෂන් වලට පවා අතිශය විශාල වශයෙන් කැමරා මූවමන්ට්ස් යොදලා තිබ්බා. ඉතින් මේ නිසා එකකින් තිරය මාරු වෙද්දි එඩිටිං වලින් මේක හදද්දි සමහර වෙලාවලට නළුවන්ගේ ස්වාත්වික අභිනය එහෙම නැත්නම් ෆේෂල් එක්ස්ප්‍රෙෂන් ප්‍රේක්ෂකයාට ග්‍රහණය කරගන්න අමාරුයි. ඉතින් ඒ නිසා ඇක්ටිං අතින් ගත්තොත් අසාර්ථක භාවයකට පත් වෙන්න හැකියාවක් තිබුණා මේ කැමරා මූවමන්ට්ස් නිසා. ඒ වගේම ප්‍රේක්ෂකයා ඩිස්ට්‍රැක්ට් කරන්නත් සමහර අවස්ථාවල මේ කැමරා මූවමන්ට්ස් නිසා හැකියාවක් තිබුණා. නමුත් චිත්‍රපටයේ සමස්තයක් විතර ගත්තාම ඒවා ඉතාමත්ම සුළු දේවල්. ඒ නිසා චිත්‍රපටය හැල්ලුවට ලක් කරන්න බෑ. දැන් අපි මේ චිත්‍රපටයේ කාස්ටිං ගැන කතා කරමු. කාස්ටිං විදියට ප්‍රධාන චරිතය විදියට ඩේව් බැටිස්ටා අරන් තියෙනවා. ඩේව් බැටිස්ටා කියලා කියන්නේ මුලින්ම WWE සුපර්ස්ටාර් කෙනෙක්. ඊට පස්සේ අපි දන්නවා ඇවෙන්ජර්ස් චිත්‍රපටි මාලාවේ Guardians of Galaxy වල ඩ්‍රැක්ස් විදියට ඔහු රඟපෑවා. ඉතින් ඒ හැම එකටම වඩා වෙනස් ආකාරයේ චරිත නිරූපණයක් තමයි ඔහු Army of the Dead චිත්‍රපටය තුල කරන්නේ. ඇත්තටම කිව්වොත් මම පුදුමයට පත් වුණා ඔහුගේ රංගනය ගැන. මොකද අපි දන්නවා WWE වලින් එන ගොඩාක් රංගන ශිල්පියන් තමන්ගේ ඇක්ෂන් සීක්වන්ස් හොඳට කරාට ඉමෝෂනල් ඉම්පැක්ට් එක දෙන්න එහෙම නැත්නම් හොඳ රංගනයක් දෙන්න උන්ට හැකියාවක් නැහැ. හොඳම උදාහරණ තමයි ඩ්වෙන් ජොන්සන් රොක් ජෝන් සීනා. අපි දන්නවා හොඳ රංගනයක් ඔවුන්ගෙන් බලාපොරොත්තු වෙන්න බෑ. නමුත් මෙතනදී බොහොම සංවේදී රංගනයක්, ඒ වගේම හොඳ ෆේෂල් එක්ස්ප්‍රෙෂන්ස්, ඒ වගේම ඇක්ටිං අතින් ගත්තොත් හොඳ ඇක්ටර් කෙනෙක්ගේ ලක්ෂණ පෙන්වුවා ඩේව් බැටිස්ටා. ඉතින් අපි අනිවාර්යයෙන්ම මේක කියන්න ඕන චිත්‍රපටයේ සාර්ථකත්වයට ඔහු හේතු වුණා. ඒ වගේම අනිත් රංගන ශිල්පියන් ශිල්පිනියන් ඉතාමත්ම හොඳින් තමන්ගේ රාජකාරී සිද්ධ කරනවා. විශේෂයෙන්ම මම මේකට හිරෝයකි සනඩව කාස් කරපු එක ගැන ගොඩාක් සතුටෙන් හිටියේ. මොකද ඔහුට පුළුවන් ඒ ගැඹුරු චරිතය ඉතාමත් හොඳින් කරන්න. ඕගොල්ලෝ චිත්‍රපටය බැලුවන ඒක හොඳටම තේරේවි. ඉතින් මේ චිත්‍රපටයේ සවුන්ඩ් ට්‍රැක් එක ගැන අපි කතා කරොත් අපි දන්නවා වෙනත් හොර චිත්‍රපටිවල තියෙන දුර්වලතාවයක් තමයි ගොඩක් වෙලාවට මේ සවුන්ඩ් ට්‍රැක් එක අනවශ්‍ය විදියට යූස් කරලා අනවශ්‍ය ඉන්ටෙන්ස් එකක් ගොඩනගන්න හදලා ප්‍රේක්ෂකයව ඩිස්ට්‍රැක්ට් කිරීම. නමුත් මේ චිත්‍රපටය එක දකින්නට හම්බුනේ නෑ. ඒ නිසා විශේෂම චිත්‍රපටයේ රස විඳිනකොට ඒ තුලට ගැබ් වෙන්න මේ සවුන්ඩ් ට්‍රැක් එක උදව් වුණා කියන එක මම විශ්වාස කරනවා. අවසාන වශයෙන් කියන්න ඕන දෙයක් තමයි මේ චිත්‍රපටය ඉතාමත්ම හොඳින් රස විඳින්න පුළුවන්. ඇත්තටම මේ කොරෝනා කාලේ ගෙදරට වෙලා ඉන්නකොට පුටුවකින් වාඩි වෙලා නිදහසේ බලන්න පුළුවන්. මනසට ලොකු බරක් නැති, ඒ වගේම ලොකු සංකීර්ණ ප්ලොට් එකක් නොවන චිත්‍රපටයක් බලන්න ඔයා ආස නම් මේක තමයි ඔයාට තියෙන හොඳම තේරීම. මොකද මේ චිත්‍රපටයේ ප්ලොට් එක ඉතාමත් සංකීර්ණ දෙයක් නෙමෙයි. මේක ඇතුලේ ලොකු යටිපෙලක් එහෙම නැත්නම් ඒ වගේ ලොකු දෙයක් ග්‍රැබ් කරගන්න තරම් දෙයක් නැහැ. නමුත් මේක ඇතුලේ වෙනම ඉමෝෂනල් ඉම්පැක්ට් එකක් තියෙනවා. අපි දන්නවා සොම්බි චිත්‍රපටයක තියෙන හැමතිස්සෙම මරණ දර්ශන විතරයි. නමුත් මේ චිත්‍රපටය ඇතුලේ තමන්ගේ පවුලේ බැඳීම වගේ ඉමෝෂනල් දේවල් බොහොම අපූරුවට පෙන්නලා තියෙනවා. නමුත් මම එකඟ වෙන්නේ නෑ මේක ට්‍රේන් ටු බූසාන් තරමටම ඒ ඉමෝෂනල් ඉම්පැක්ට් එක අපිට පෙන්වුවා කියලා. නමුත් ඊට සාපේක්ෂව ඇක්ෂන් අතින් මේක හොඳ චිත්‍රපටයක්. ඒ වගේම ඉන්ටෙන්සිටි එක අතින් මම නම් මීට වඩා World War Z කියන එක රේට් කරනවා. ඕවරෝල් චිත්‍රපටයක් විදිහට ගත්තට පස්සේ Army of the Dead කියලා කියන්නේ හොරර් ජොන්රාගේ zombi කියන පැත්තෙන් ගත්තොත් ඉතාමත්ම හොඳ චිත්‍රපටයක්. විශේෂයෙන්ම ගත්තොත් මේක සිනමැටෝග්‍රෆි සහ ඩිරෙක්ටිං කියන අතින් ඉතාමත්ම හොඳ තැනක තියෙන්නේ. අපි දන්නවා සොම්බි චිත්‍රපටයක් ගත්තට පස්සේ ඒකට හොඳ අධ්‍යක්ෂකවරු යොමු වෙන එක මේ ළඟදි කාලෙදී ඉතාමත්ම වැඩි වුණා. ඒකට හොඳම පිම්මක් තමයි මේ සැක් ස්නයිඩර් මේ චිත්‍රපටය අධ්‍යක්ෂණය කිරීම. ඉතින් අනිවාර්යයෙන්ම රස විඳින්න පුළුවන්. මම ආරාධනා කරනවා චිත්‍රපටය බලලා නැත්නම් අනිවාර්යයෙන්ම බලන චිත්‍රපටය බැලුවා නම් ඔයා මොන ඇස්පෙක්ට් එකකටද මේ චිත්‍රපටය වැඩියෙන්ම කැමති වුණේ කියලා පල්ලෙහා කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. යුනිවර්ස් එකක් විදියට ගත්තට පස්සේ මේ Army of the Dead කියන යුනිවර්ස් එක තව දුරටත් ඉස්සරහට ඇදගෙන යන්න මේකට ප්‍රීක්වල්ස් කරන්න සීක්වල්ස් කරන්න මේ වෙනකොටත් මේ සමාගම් සූදානම් වෙලා ඉන්නේ. ඉතින් අපි බලමු ඒවට සැක් ස්නයිඩර් සම්බන්ධ වේවිද එහෙම නැත්නම් මොන වගේ විදිහකට ඒව අවසන් වෙයිද කියලා. මේ වගේ මූවීස් වල රිවිව්ස් ඕගොල්ලෝගේ අතටම ගෙන්න ගන්න දිගටම ටච් එකේ ඉන්න අනිවාර්යයෙන්ම දැම්ම පල්ලෙහා තියෙන subscribe button එක ක්ලික් කරලා අපිත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. ඉතින් ඒ වගේම මතක් කරන්න ඕන කොරෝනා කාලේ එළියට බැහැලා zombie කෙනෙක් වෙන්නේ නැතුව ගෙදරට වෙලා ඉඳගෙන ෆිල්ම් බලන්න. අනිවාර්යයෙන්ම stay safe, stay hype.